The computer we're building, which we call a companion, should be able to talk to, understand, and more importantly, get things done for you. The future of human-machine interfaces should be more intuitive. Now, before we get started, let's take a look at the existing mobile devices that we use daily. The one device that's in your car. ඉතින් ඔයාලා නැවතවතාවක් සාදරයෙන් පිළිගන්නවා ISOBRO YouTube channel එකට. ඉතින් හිටිගම පොඩ්ඩක් ඔයාලට පොඩ්ඩක් voice එක ඉහළ පහළ ඒක පොඩි පණිවිඩයක් විදියට පොඩ්ඩක් ඒක මතක තියාගන්න දැන් ඔළුවෙන් අයින් කරලා දැන් අපි කතා කරන්න යන්නේ ඒ ඔක්කොම පැත්තක තියලා අනාගතේ අපේ ෆෝන් එක අපේ ඇසිස්ටන්ට් නැත්නම් Google ඇසිස්ටන්ට් අපේ ඔෆිස් එකේ ඇසිස්ටන්ට් කොහේ හරි හැමදැනම ඉන්න ඇසිස්ටන්ට්ලව රීප්ලේස් වෙන ඩිවයිස් එකක් සම්බන්ධයෙන් තමයි අද අපි කතා කරන්න යන්නේ. මේ ආందోලනාත්මක කතා බහේදී සීරුම ඇසිස්ටන්ට්ලා වෙතටයි මේ පණිවිඩය දෙන්නේ Rabbit AI එක විසින්. Rabbit AI එක මේ වෙනකොට කියනවා ඔයාලා ඉන්න මොන ඩිවයිස් එකද ඒ ඩිවයිස් වලටත් බෑලා අලුත් ඩිවයිස් එකක් විදිහට එළියට එනවා කවදා හරි කියලා. මොකද්ද මේ Rabbit AI assistant device එක? Introducing R1, your pocket companion. ඉතින් මේක ඩෙමෝ එකක් අපිට පෙන්වනවා. ඉතින් මාරයි YouTube එක වලට වීඩියෝ එක බලන්න පුළුවන්. පහළ description එකේ link එක තියෙනවා. අනිවාර්යයෙන්ම ගිහලා මම ඔයාලට ආරාධනා කරනවා ගිහලා බලන්න. මොකද mind blowing AI assistant device එකක් තමයි Rabbit AI assistant කියන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක පහළ description එකේ link එක තියෙනවා ගිහලා බලන්න. මේ AI assistant device එක ඇත්තටම Rabbit කියන සමාගමෙන් තමයි නිකුත් කරලා තියෙන්නේ. ඉතින් නිකුත් කරන්න නියමිතව තියෙන්නේ සහ ඩෙමෝ එකක් විදිහට අපිට මේ device එකේ තියෙන features සහ ගොඩක් දේවල් අපිට පෙන්වෙන්නේ නැත්නම් ඒක වැඩ කරන්නේ කොහොමද කියන එක පෙන්වනවා. ඉතින් මේ වීඩියෝ එකේ මම පළවෙනිට දැක්ක දේ තමයි මේ AI assistant පුළුවන් අපේ natural language style එක නැත්නම් natural speaking style එක අඳුරගන්න. ඔයාලට දැන් පුළුවන්ද මේ දැන් Google assistant දැන් ඉන්නකො හරි ඉන්න මම දැන් data on කරලා හරි ඔන්න මම දැන් මෙයාට මොකක් කියමු බලන්න. Hey Google, hey Google, hey Google, hey Google, turn up the volume. Turning off the volume. දැක්කනේ අපේ AI assistant හරියට මේව කරගන්න බෑ මොකද්ද මම කියන්නේ කියලා. ඉතින් දැන් turn off the volume නේ මම කිව්වේ up the volume කියලා. හැබැයි එයාට ඕන එක තමයි මට පෙන්නන්නේ මේ media volume එක දැන් වැඩි කරන්න ලඟ කරන්න කියලා. ඉතින් එහෙම තමයි මේ අපේ Google assistant ලා මේ වෙලාවට වැඩ කරන්නේ. ඉතින් Siriත් මෙහෙමයි. ඉතින් Siri කියලා මා ලොකු දෙයක් නෑ. Siriත් ඕන්න තමයි. ආදේශයක වෙන කොයි හරින්න කිව්වොත් එහෙම මේ ඔය ඇත්තටම මටද කතා කරන්න කියලා අහන තත්ත්වෙට මේ AI assistant ලා පත් වෙනවා. ඉතින් ඒක නිසා AI assistant ලා ගැන දකලා වැඩක් නෑ. දැන් වර්තමානයේ ඉන්නේ. හැබැයි මේ Rabbit AI එකට පුළුවන් අපි මේ කතා කරන natural කතා කරන විදිහ speaking style එකට normally හැඩ ගැහිලා එලින් මේක අඳුරගෙන හොඳට ඒක කමාන්ඩ් එකක් විදිහට ගන්න. ඉතින් මේක විශේෂත්වය දෙන්න අපිට මේක නම් voice command එක සහ අපිට පුළුවන් අපිට මේක බටන් එක මේ ප්‍රෙස් කරගෙන ඉන්න මේව කරන්න. ඒ කියන්නේ AI assistant access ගන්න අපිට පුළුවන්. ඒ කියන්නේ අපිට පුළුවන් යට ඉඳ මේ ෆෝන් එකේ දැන් මේ හරිය ඉඳලා මේ හරිය ඉඳලා මෙහෙම කරපුවම මගේ නම් assistant on වෙනවා. ඒ වගේම සමහරුන්ගේ මෙතන buttons හදාගෙන ඉන්න කට්ටියට පුළුවන් මේක ඔබාගෙන හිටියම ඒ කියන්නේ touch කරගෙන හිටියට පස්සේ AI assistant access කරන්න. සමහර කට්ටිය program කරලා තියෙන power button එකට මේ volume up down keys වලට program කරලා තියෙනවා. ඉතින් ඒ කට්ටියට එහෙම පුළුවන් ඒ assistant එක access කරන්න. ඉතින් ඒක හොඳයි. ඒ වගේම technology එකක් තමයි පාවිච්චි කරලා තියෙන්නේ Rabbit AI assistant device එකේ. ඉතින් ඒකෙත් අපිට පුළුවන් walkie talkie එකක් වගේ එයා එතනම කියන්නේත් ඒක walkie talkie එකක් වගේ අපිට පුළුවන් මේක press කරගෙන ඉඳලා අවශ්‍ය command එක දෙන්න. ඉතින් මේක කොච්චර හොඳට accurately ගන්නවද කිව්වොත් එයා සාමාන්‍යයෙන් මම හිතන්නේ Asian කෙනෙක්. ඉතින් ඒක නිසා එයා ඒ කතා ඉංග්‍රීසි කතා කරන විදියට උනත් සමහර කට්ටිය
කට්ටියට ඒක අඳුරගන්න ඒ කියන්නේ තේරුම් ගන්න ටිකක් අපහසුයි. හැබැයි ඒ ඇසිස්ටන්ට් පුළුවන් ඒ විදිහට ඕනි අපි එක විදිහක් ඉංග්‍රීසි කතා කරා. හැබැයි ඉන්දියාවට ගියොත් නිකන් වෙනම විදිහක් එකම කියන්නේ නැහැ. වෙනම විදිහක්. ඉතින් ඒ වගේ ගොඩක් විදි තියෙනවා ඉංග්‍රීසි කතා කරන්න. ඉතින් ඒක ඕනි විදියකින් ඉංග්‍රීසියෙන් කමාන්ඩ් එක දුන්නත් ඒකට අනුව හැඩ ගැහෙනවා. හැඩ ගැහිලා අපිට අවශ්‍ය දේ කරලා දෙනවා. ඉතින් ඒක තමයි මම දැක්ක පළවෙනි ෆීචර් එක මේකේ තියෙන. ඉතින් ඒ කියන්නේ හොඳට තුරලි අපේ වොයිස් එක අරගෙන අපි දෙන කමාන්ඩ් එකට අනුගත වෙලා වැඩේ දෙන්න පුළුවන්. හොඳටම සුපර් හීරම දෙන්න පුළුවන්. අනිත් එක තමයි අපිට AI ඇසිස්ටන්ට් කෙනෙක්ගෙන් ගන්න බැරි සමහරක් දේවල්, ඒ කියන්නේ සමහරක් ෆීචර්ස් අපිට පුළුවන් හරියටම ඇකියුරේට්ලි රැබිට් AI එකකින් ගන්න. ඉතින් රැබිට් AI එකකින් එහෙම කරන එක දෙයක් තමයි මෙන්න මේක. දැන්වා බලන්න මේ ඒ ඇසිස්ටන්ට් හරහා මේ විදිහට මෙම ඩෙමෝ වීඩියෝගේ තිබ්බ කෑල්ලක් මේ අරමාල් පෙන්වන්නේ මේ විදිහට ෆ්‍රිජ් එකේ තියෙන ෆුඩ්ස් ටික ස්කෑන් කරන්න කියලා ඒකෙන් අපිට ගන්න පුළුවන්. කෑමකට වට්ටෝවක් දෙනවා. මේ දැන් ෆ්‍රිජ් එකේ මොනවද තියෙන්නේ කියලා බලලා වට්ටෝරුවක් හදලා මෙන්න මේ කෑම හදන්න පුළුවන් කියලා අපිට කියනවා. මේ ඉතින් මේ වගේ දේවල් අපේ ෆෝන් එකෙන් අපිට ජීවිතේට ගන්න වෙන්නේ අපිට පුළුවන් වෙන්නේ කෙලින්ම මේ මොක්හරි වට්ටෝරුවක් ගන්න පුළුවන්. හැබැයි රෙසිපි එකක් ගත්තට අපිට ඒක අපේ ගෙදර නැත්තම් ඉතින් කරන්න දෙයක් නැහැ. ඉතින් අපිට ආයෙ කඩේට ගිහලා ආයෙ ගන්න වෙනවා. මේ අපිට මේ තියෙන දේවල් වලින් හදා ගන්න පුළුවන් දෙයක් අපිට ගන්නවා නම් ගොඩක් වෙලාවට අපිට ගොඩක්ම වෙලාවට ගොඩක් ඇකියුරේට් හම්බෙන්නෙම නැහැ. අපි දැන් හිතමු මං ගාව තියෙන බිත්තරයයි ලුණුයි මිරිසුයි තක්කාලි එතකොට කියලා තව මොනවා හරි අපි හිතමු මේ මෙලෝ ලෝකයක නැති එකක් කරමු අපි පානුයි බානිසුයි ඔය ඔක්කොම තියෙනවා කියමුකෝ. ඉතින් ඒ ඔක්කොම මික්ස් කරලා මට හිතෙනවා සලාද තියෙනවා ඔය කතන්දර ටිකක් කියලා මේ එළවලු ටික පළතුරු ටික ගිහලා ටයිප් කරලා අපි මේ ටිකට හරියන එකක් දෙන්න කිව්වා. ඒ කියන්නේ රෙසිපි එකක් කරලා ආහාරයක් කෑමක් හදාගන්න මොකක් හරි එකක් දෙන්න කිව්වත් මේක ගොඩක් වෙලාට මේ දැන් අපි වර්තමානයේ මේ තියෙන ඩිවයිස් වල AI ඇසිස්ටන්ට් ලටවත් එහෙම කරන්න බෑ. ඉතින් අනිත් එක මෙතන මූලිකම දේ අපි Google හරහා එක සර්ච් කරත් එහෙම රිසල්ට් එකක් එයි. හැබැයි AI ඇසිස්ටන්ට් කවදාවත් එහෙම ෆීචර් එකක් අපිට මේ වෙනකොට හඳුන්වලා දීලා නැහැ. ඉතින් ඒ වගේ දේවලුත් තියෙනවා. ඉතින් මේක තමයි මම දෙවෙනියට දැක්ක විශේෂම කරුණ. තුන්වෙනියට මම දැක්ක දේ තමයි මේකෙන් අපිට පුළුවන් ගොඩක් තව ඇප්ලිකේෂන් එක සින්ක් කරලා, ඒ කියන්නේ ලින්ක් විදියට වැඩ කරන්න. ඒ කියන්නේ අපි දැන් හිතන්නකෝ අපි සරලව පුළුවන් අපේ Spotify app එකේ මියුසික් ප්ලේලිස්ට් එක මේ ෆෝන් එකෙන් අපිට ප්ලේ කරන්න පුළුවන් Google Assistant හරහා. හැබැයි ඔයාලට තවත් දෙයක් තියෙන්නේ මේකේ අපිට දැන් හිතන්නකෝ මේ අහවල් ප්ලේලිස්ට් එකේ මේ සිංගල් ප්ලේ කරන්න කියලා කිව්වත් හරිද ගොඩක් ඇකියුරේට්ලි මෙන්න මේ ඩිවයිස් එකට නැත්තම් මේ Google Assistant ඉන්න මේ ඩිවයිස් එකට ඒක ගන්නට ඒක බැලන්ස් කරලා උත්තරයක් දෙන්න බෑ. හැබැයි මේකේ රැබිට් AI එක පැත්තට ගියාට පස්සේ මේ ෆීචර් එක මාර ඇකියුරේට් කරනවා. ඒ වගේම අපිට කවදාවත් බෑ Google Assistant Siriට කාටවත් බෑ, Alexaටවත් බෑ, කාටවත් බෑ. Apple කොච්චර කතා කරත් Apple ලගේ Siriටවත් බෑ. ඔයා හිතන්නකෝ දැන් ඔන්න අපිට Uber එකක් ඕනි. මේ අපි ඉන්න තැන ඉඳලා කොතනට හරි යන්න. A කියන ලොකේෂන් ඉඳලා B ලොකේෂන් එකට යන්න. ඔන්න මම 5 දිනක් එක තමයි යන්නේ. ඉතින් ඊට පස්සේ දැන් මම කියන්න ඕනි දැන් මේවා මේ වීඩියෝ ඉස්සරහම පෙන්නන්න. ඉතින් මේ 5 දිනක් එතනට යන ඒ කියන්නේ B කියන තැනට එතනට B A කියන තැන ඉඳලා B කියන තැනට යනවා. හැබැයි අපිට ඉන්න 5 දිනක්. හැබැයි එතනකෝ දැන් ඔයා Uber එකක් දානවා නම් අනිවාර්යෙන් ඒකේ තියෙනවා ඔප්ෂන් දෙක තුනක් තියෙනවා. ඒ කියන්නේ පොඩක් ඉඩ තියෙන එකක්, ඒ කියන්නේ දෙන්නෙත් යන්න පුළුවන් එකක්, තුන් දෙනෙත් යන්න පුළුවන් එකක් පොඩක් තියෙනවා යාලගේ ඔප්ෂන්ස්. ඉතින් ඒ ඔප්ෂන් හරියටම චෙක් කරලා මේ වගේ ඉන්න ගානකට හරියන මේ වගේ මේ වාහනයක් මෙහෙමයි කියලා මේ Uber එකක් තමයි ඕනේ කියන එක ගාන්ට යාට ගාන්ට කියන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඒක විශේෂයක් තියෙන ගාන්ට එක කියනවත් එක ඔයාට මේක තමයි හරියන්නේ. මෙන්න මේ අහවල් වෙලාවට එන්නේ, මේ අහවල් වෙලා වෙන්නේ යන්නේ ඔක්කොම කන්නේ ඔක්කොම නිකන් කණ්ඩද බොණ්ඩද ඔක්කොම නිකන් හැමදේම නිකන් ඕඩර් කරන්න පුළුවන් ගාන්ට මොනවා පුළුවන්. ඒක මම වාට වීඩියෝ එකක් පෙන්නන්න මට මේ කියලා වචන වලින් කියන්න බෑ. මේක කරලා පෙන්නන වීඩියෝ පෙන්නන්න ඕනේ. මොකද මේක අදා ගන්න බෑ. මොකද ඒ තරමට මෙන්න මේක දියුණු වෙලා තියෙනවා. ඉතින් හතරවෙනියට මම ඔයාලට කියන්න යන්නේ මේකේ යූස් කරලා තියෙන ටෙක්නොලොජි එක කොහොම වගේ එකක්ද කියලා. ඉතින් ඔයාලා දන්නවා මේ විදිහට ගොඩක් AI ඇසිස්ටන්ට්ලා කියන්නේ AI ඇසිස්ටන්ට්ලා මේ ඉන්නකොට හිටියත් හරිද AI බොට්ස්ලා කියනකොට අපි AIලා තියෙනවා. AI මට කියන්න දෙන්නද මේ AIලා AI තියෙනවනේ. එක එක જાති AI image
ඉමේජ් ජෙනරේටින් AI දින වීඩියෝ ජෙනරේටින් AI දින ගොඩක් තියෙනවානේ. හරිද? ඉතින් ඔය වගේ මේ ඩොක්ටර් ස්ට්‍රේන්ජ් වගේ මේ ඉතින් ඔය වගේ AI ගොඩක් තියෙනවා. ඉතින් මේ AI අතරින් ගොඩක් බහුතරය බේස් වෙලා තියෙන LLM කියන එක. LMS නෙවෙයි LLM කියන එකට. හරිද? ඒ කියන්නේ large language model කියන එක. ඉතින් large language model කියන්නේ ඉතින් ඒක large language එකක්. ඉතින් අපි ඔක්කොම මේක text based තමයි යන්නේ. ඉතින් ඒක නිසා මේක large language model එකක් විදිහට හඳුන්වන්න පුළුවන්. ඉතින් සරලව මම කිව්වේ අර කට්ටිය ඉන්නවනේ වැඩි විස්තර පාල කමෙන්ට් එක අනිවාර්යෙන් දාන්න වැඩි විස්තර ඔපුලොමුණු LLM කියන එකට වෙනම වීඩියෝ එකක ලින්ක් එකක් දාලා දෙන්න මම අය කරන්නේ නැති වෙයි. ඕනනම් කියන්න මම දාන්නම් ඒක ඔයලා දාලා තියෙනවා. හරිද? ඉතින් හැබැයි මේකේ ලොකුම විශේෂත්වය තියෙන්නේ large language model එක මේක පාවිච්චි කරලා තියෙන්නේ මේක large action model එක LAM එක. lamp එකක් නෙමෙයි lamp එකක්. හරි. ඉතින් මේ LAM model එකක් තමයි large language නෙමෙයි large action model එකක් තමයි මේ rabbit AI එක කියන්නේ. මොකද මේකෙන් වෙන්නේ අපි කියන දේ action එකක් විදිහට තමයි මෙයා කරන්නේ. මොකද actions තියෙනවා. මොකක් කරේ මම හිතන්නකො දැන් AI assistant අපි කියනවා වා මට මේ අහවල් playlist එකේ song එක play කරන්න. මේක action එකක් නැතුව මේ text එකට හරියන text එකක් නෙමෙයි එන්නේ. මේක කතා කරනකොට ඒ වචන ටිකට අපිට දෙන්නේ action එකක්. අන්න ඒක තමයි විශේෂත්වය. ඉතින් මම මේ කවුරු හතර ගාන මම ඇත්තට මේ වීඩියෝ එකේ කතා කරන්න අවශ්‍යුනේ. ඉතින් වෙලාවදී මේ දවස් ටික සා මම අසනීප නොදෙකන ගැස්ස. අසනීප තත්ත්වයකින් තමයි ඉන්නේ. තාම ඒ නිසා ඉක්මනින් වීඩියෝ ටිකක් ගේන්න. බොහොම වෙන්න බෑ මම try එකක් දෙන්න. හරි. සා අලුතෙන් channel එකට එකතු වෙච්ච හැමෝමත් සාවක පී ගන්නවා. ඉතින් සුබදවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. හැමෝටම ජය වේවා. අපි තවත් දවසකින් හමු වෙමු තවත් අලුත් වීඩියෝ එකකින්. එහෙනම් අලුත් කෙනෙක් නම් ඉතින් අනිවාර්යෙන් අපේ channel එකට subscribe කරලා එක දෙන්න. අපේ family එකත් එක්ක එකතුලා අපි ඉදිරියට ගමනක් යමු. එහෙනම් අපට නැවතත් ජය වේවා.